හරි අදත් අලුත් වීඩියෝ එකකින් ආවේ. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ කොහොමද මේ වගේ ග්‍රයින්ඩර් එක ස්පීඩ් එක කන්ට්‍රෝල් කරගන්නේ කියලා. මොන වගේ දෙයක් පාවිච්චි කළාද ස්පීඩ් එක කන්ට්‍රෝල් කරගන්න පුළුවන් කියලා පොඩි දෙයක් කියන්න තමයි අද වීඩියෝ එකකින් ආවේ. ඉතින් බලමු අපි කොහොමද කරන්නේ කියලා. ඉතින් ඔයාලා දන්නවා මේ වගේ ග්‍රයින්ඩර් එක සාමාන්‍යයෙන් තියෙන්නේ මෙන්න මේ වගේ on off ස්විච් එකක්. මේක මෙතන තියෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මේ වගේ තැනක මේ on off ස්විච් එක තියෙන්න පුළුවන්. හරිද? සාමාන්‍යයෙන් ග්‍රයින්ඩර් එක අපිට කන්ට්‍රෝල් කරන්න අමාරු ස්පීඩ් එක. එකම ස්පීඩ් එකකින් තමයි තියෙන්නේ. හරිද? හැබැයි අපි ඩ්‍රිල් එක වගේ ගත්තොත් අපිට ඒකේ මෙන්න මෙතන තියෙනවා ස්පීඩ් කන්ට්‍රෝලර් එක මේ තියෙන්නේ. මේ කන්ට්‍රෝලර් එකෙන් අපිට ස්පීඩ් එක හදාගන්න පුළුවන්. ඉතින් ඇත්තටම මේ ඒකයි මේ ස්විච් එකකිනුත් අපිට ස්පීඩ් එක හදාගන්න පුළුවන්. හරිද? ඉතින් මේක ඩ්‍රිල් වලටත් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි ඩ්‍රිල් වලට පාවිච්චි කරන්න තීරමක් නැහැ. මොකද ඒකේ ස්පීඩ් කන්ට්‍රෝලර් එකක් තියෙන හින්දා. ඉතින් ග්‍රයින්ඩර් එකට එහෙම නැති හින්දා අපිට පුළුවන් පොඩි මෙතඩ් එකක් පාවිච්චි කරන්න. ග්‍රයින්ඩර් එකේ ප්ලග් එක අපිට ප්ලග් කරන ප්ලග් බේස් එකට මෙන්න මේ වගේ පොඩි යුනිට් එකක් හයි කරගන්න පුළුවන්. ඉතින් ඇත්තටම මේ යුනිට් එක ග්‍රයින්ඩර් එක ඇතුලේ හයි කරගන්න වගේ දේවල් වලට යන්න හොඳ නැහැ. මොකද හේතුව ග්‍රයින්ඩර් එක ඇතුලේ හොඳට වෙන්ටිලේෂන් තියෙන්න තමයි හදන්නේ. ඒ කියන්නේ ඇතුලේ වාතය හැම වෙලාවෙම රත් වෙන වාතය එළියට යන්න තමයි ග්‍රයින්ඩර් එක ඇතුලේ ඉඩ තියෙන්නේ. ඉතින් ඒ වගේ තැනක හදන්න හොඳ නැහැ. ඉතින් හොඳම දේ තමයි ග්‍රයින්ඩර් එක ප්ලග් කරන ප්ලග් බේස් එකේ මේ යුනිට් එක හයි කරගන්න එක. හරිද? ඉතින් මම මේක ගලවලා පෙන්නන්නම්. ඊට කලින් මම මේක ඔන් කරලා පෙන්නන්නම් මොන වගේද මේක වැඩ කරන්න කියලා. මම ස්විච් එක ඔන් කරා. අපි ප්ලග් කරමු. මම මේකේ මෙතන තියෙන පොටෙන්ෂියෝමීටර් එකක් මම මේක උපරිම අඩු තැනට දානවා. ඉස්සෙල්ලම දාලා අපි බලමු මේක ඔන් කරලා මොන වගේද මේක වැඩ කරන්නේ කියලා. හරිද? හරි. ස්විච් එක ඔන් කරන් තියෙන්නේ. බලමු අපි. මම දැන් ග්‍රයින්ඩර් එක ඔන් කරන්න යන්නේ. බලන්න මම මෙතනින් පොටෙන්ෂියෝමීටර් එකේ අඩු කරගෙන තියෙන ස්පීඩ් එක. හරිද? ඔන්න බලන්න. තේරෙනව නේද ඔයාලට? මම අඩු කරගෙන තියෙන ඔන්න මම වැඩි කරනවා. තේරෙනව නේද? හරි. දැක්කම ස්පීඩ් එක කන්ට්‍රෝල් වෙන විදිහ. ඉතින් මේක ඇතුලේ පොඩි යුනිට් එකක් තියෙන්නේ. මම ඒක තමයි අද ඔයාලට පෙන්වන්න හදන්නේ. ඉතින් අපි ඒක ගලවලා බලමු මොන වගේ යුනිට් එකක්ද මේක ඇතුලේ තියෙන්නේ කියලා. හරි, අපි මුලින්ම සම්පූර්ණ මෙතන වයර් කෝඩ් එකම ගලව ගත්තා. අපි බලමු මේ ගලවලා මේක ඇතුලේ තියෙන්නේ මොන වගේ කන්ට්‍රෝලර් එකක්ද කියලා. මේක ඇත්තටම බොහොම සරල දෙයක්. හැබැයි මේකෙන් ටිකක් අපිට ප්‍රයෝජනවත් දෙයක් වෙනවා. හැබැයි හොඳට මතක තියාගන්න මේ කන්ට්‍රෝලර් එක දාලා ස්පීඩ් එක අඩුවෙන් අපේ ග්‍රයින්ඩර් එක ගොඩ වෙලාවක් පාවිච්චි කරන්න හොඳ නැහැ. හරිද? සාමාන්‍ය පොඩි දේවල් කරගන්න ග්‍රයින්ඩර් එකේ ස්පීඩ් එක අඩුවෙන් ඕන කරන දේවල් ටික කරගන්න දැම්මට කමක් නැහැ. හැබැයි ගොඩ වෙලාවක් ස්පීඩ් එක අඩුවෙන් දුවන්න එපා. ග්‍රයින්ඩර් එක සවුත් වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මෙහෙමයි. පේනව නේද ඔයාලට මේ තියෙන මොඩියුල් එක? මේ තියෙන්නේ. මේ මොඩියුල් එකෙන් තමයි මේ වැඩේ වෙන්නේ. හරිද? මේක වොට් 2000 කන්ට්‍රෝලර් එක. හරිද? මේකෙන් ඇම්පියර් එක කන්ට්‍රෝල් වෙනවා.
ඉතින් උපරිම දැන් මේකේ වොට් 2000 කියලා දාලා තිබුණාට ඇත්තටම වොට් 2000ක් ගන්න මම හිතන්නේ නැහැ. ඉතින් මැක්සිමම් වොට් 1500ක් වගේ වෙනකන් කන්ට්‍රෝල් කරගන්න පුළුවන් මේ යුනිට් එකේ. හරිද? ඉතින් මේ යුනිට් එකේ පොටෙන්ෂියෝමීටර් එක මෙතන තියෙන්නේ. මේ යුනිට් එක ගන්නකොට මේකේ පොටෙන්ෂියෝමීටර් එක මෙතන හයි වෙලා තියෙන්නේ. ඉතින් මම වයර් දෙකක් දාලා මෙතෙන් අරගෙන තියෙනවා. මොකද මේ ස්විච් එකට උඩ පැත්තට මේක හයි කරගන්න ඕනේ හින්දා. හරිද? ඉතින් මේ මොඩියුල් එක අපිට වෙනම ගන්නත් පුළුවන්. මම මෙන්න මේ වගේ ඔයාලට පෙන්වන්නම් මේක. මේක තමයි මේකේ මොඩියුල් එක. ඉතින් මේක ගන්න පුළුවන් ඔයාලට ඉලෙක්ට්‍රොනික ෂොප්ස් වලින්. ගන්නකොට මෙන්න මේ වගේ මොඩියුල් එකක් තමයි හම්බ වෙන්නේ. හරිද? මේ බලන්න. දෙකම එකම මොඩියුල් එක. හරිද? මේකේ තියෙන්නේ ඔයාලා දන්නවා BTA 10800. හරිද? BTA 10800 දන්නවා. ඒකෙන් තමයි කන්ට්‍රෝල් වෙන්නේ. හරිද? ඉතින් මෙතන පොටෙන්ෂියෝමීටර් එක තියෙනවා. මම මේකේ නම් පොටෙන්ෂියෝමීටර් එක මේ උඩ පැත්තට හදාගෙන තියෙන. මොකද මෙතනින් එහා පැත්තේ තියෙන වයර් දෙක බලන්න තියෙන විදිහ මෙතන වයර් දෙකක් පාසලා මම මේ පොටෙන්ෂියෝමීටර් එක මෙතෙන් අරගෙන තියෙන්නේ. එච්චරයි කරගෙන තියෙන්නේ. ඉතින් වයරින් කරන විදිහ හරිම ලේසි. මම පෙන්නන්න. මේ බලන්න. මේ කන්ට්‍රෝලර් එක අපි මේ පැත්තට හරව ගත්තාම, ඒ කියන්නේ පොටෙන්ෂියෝමීටර් එක අපේ පැත්තට හරව ගත්තාම මේ උඩ තියෙන ටර්මිනල් දෙක තමයි මේකේ ඉන්පුට් එක. ඒ කියන්නේ මේන් ලයින් එකෙන් එන 230 වෝල්ටේජ් එක තමයි අපි මේකට දෙන්නේ. හරිද? මෙතෙන් 230 වෝල්ටේජ් එක දෙනවා. මෙතනින් අවුට් කරනවා. මේ දෙක තමයි අවුට් දෙක. යට තියෙන ටර්මිනල් දෙක අවුට් දෙක, උඩ තියෙන එක ඉන්පුට් එක. හරිද? ඉතින් මෙතනින් 230 දීලා මෙතනින් අවශ්‍ය ලෝඩ් එකට අපි වයර් කරගන්නවා. එච්චරයි කරන්න තියෙන්නේ. හරිම ලේසි. ඉතින් මම මේක තව ටිකක් සරල වෙන්න ඔයාලට ඇඳලා පෙන්නන්නම් මේක කොහොමද ස්විච් එකට හයි කරගන්නේ කියලා. ඉතින් ඔයාලට කරන්න තියෙන බොහොම පොඩි දෙයක්. ඔයාලා හිතන්න මේ කන්ට්‍රෝලර් එක තමයි මේ මං අඳින්නේ. මේකේ මම ඔයාලට කිව්වා මෙතන තමයි පළවෙනි ටර්මිනල් දෙක ඉන්පුට් දෙක කියලා. මෙතන යට තියෙන ටර්මිනල් දෙක අවුට්පුට්. හරිද? ඉතින් මේකට කෙලින්ම අපිට ඩිරෙක්ට් දෙන්න පුළුවන් 230 volts මෙතෙන් අපිට ඉන් කරන්න පුළුවන්. හරිද? ලයිව් නියුට්‍රල් මේකේ මාක් කරලා තියෙන ඒ විදිහට දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතන කන්ට්‍රෝලර් එකේ අවුට් එක මෙතනින් ගන්න පුළුවන්. අවුට් එක අපිට මේ විදිහට අරගෙන ඔයාලා දන්නවා අපේ ප්ලග් එකේ මෙන්න මේ වගේ තමයි ස්විච් එක තියෙන්නේ. හරිද? ඉතින් මේක අපිට බොහොම සරලව මෙන්න මේ විදිහට දාගන්න පුළුවන්. ඉතින් එර්ත් එකක් අවශ්‍ය නම් එර්ත් එකක් වෙනම එර්ත් වයර් එකක් වෙනම ගන්න පුළුවන් එළියට. හරිද? ඉතින් බොහොම සරලයි. මෙතනින් 230 ඉන් එක දුන්නා. මේ පැත්තේ අවුට්පුට් එක කෙලින්ම ලයිව් නියුට්‍රල් බලලා හරියට මේ වගේ ප්ලග් එකකට දාලා ප්ලග් බේස් එකකට දාලා හදාගන්න. ඉතින් මේ විදිහට තමයි මේක කරන්න තියෙන්නේ. ඉතින් ගොඩක්ම සරලයි වැඩේ. අවශ්‍ය නම් මේ වගේ පොටෙන්ෂියෝමීටර් එකත් ගලවලා එළියට ගන්න පුළුවන්. හරිද? ඉතින් ඒ වගේ දෙයක් තමයි අපිට මේ කන්ට්‍රෝලර් එකෙන් කරන්න පුළුවන්. ඉතින් මේක ලයිට් ඩිමර් එකක් විදිහටත් පාවිච්චි කරන්න පුළුවන්. ගොඩක් වෙලාවට ඔය ෆ්ලෑෂ් ලයිට් එකකට වගේ ලොකු වොට් 1000 වගේ ෆ්ලෑෂ් ලයිට් කවුරු හරි පාවිච්චි කරනවා නම් ඒ වගේ එකකට මේක ඩිමර් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මැක්සිමම් මට හිතන විදිහට ගොඩක් වෙලාවට මැක්සිමම් වොට් 1500 වගේ ගන්න පුළුවන් නම් ඒ වගේ එකකට මේක පාවිච්චි කරන්න පුළුවන්. හරිද? ඉතින් මේ මොඩියුල් එකේ නම්බර එක ඔයාලට පේනවා ඇති MY 9892. MY 9892. මේ මොඩියුල් එකෙන් තමයි මේ හැමදේම කරන්නේ. හරිද? ඉතින් ඔයාලටත් මේ වගේ එකක් හදාගන්න පුළුවන්. එහෙම නැත්නම් වෙන කැමති විදිහකට හදාගන්න පුළුවන්. බොහොම සරලයි. ඉතින් මේ වගේ දෙයකින් ඔයාලට
මම හිතන්නේ ගොඩක් ප්‍රයෝජන ගන්න පුළුවන්. ඉතින් මම මේ කන්ට්‍රෝලර් එකෙන් කරන්න පුළුවන් දේවල් වැඩ ටික ඉස්සරහට වීඩියෝස් වලින් කරන්නම්. දැනට ඔයාලා මේ කන්ට්‍රෝලර් එකක් අවශ්‍ය නම් අරගෙන හදලා බලන්න. මේ වැඩේ ඇත්තටම 100% සාර්ථකයි. හරිද? ඉතින් එහෙනම් අද වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් channel එකත් subscribe කරලා තියාගන්න. එතකොට මේ වගේ අලුත් වීඩියෝස් බලා ගන්න පුළුවන්. ඒ වගේම කාට හරි ඉගෙන ගන්න දෙයක් තියෙනවා කියලා හිතනවා නම් ෂෙයා කරන්න ඔයාලගේ යාළුවන්ටත්. එහෙනම් අදට වීඩියෝ එකකින් නවතිනවා.